හොඳයි. Have a nice day. සුබ දවසක් හැමෝටම. මම Bandara Dissanayake from London Bridge English Academy. ඉතින් විශේෂ පණිවිඩයක් දෙන්න මේ වීඩියෝ එක ලෑස්ති කළේ. ඔයගොල්ලෝ හැමෝම දන්නවා මම පහුගිය දවස්වල ශ්‍රී ලංකා ජාතික රූපවාහිනියේ නුගසෙවන හරහා පණිවිඩයක් දුන්නා. මෙවර උසස් පෙළ හැදෑරූ දරුවන්ට මෙතෙක් ආ ගමන් මඟ තුල ඉගෙනගත් ඉංග්‍රීසි භාෂාව Taman ඉගෙන ගත්තේ විභාග අරමුණු කරගෙන නම් සහ මේ වන විට ඔබ සිටින වයස් මට්ටමට සුදුසු පරිදි ඔබගේ ඉංග්‍රීසි වර්ධනය සිද්ධ වෙලා නැත්නම් ඒ වගේම කොහොම වුණත් මේ කෙසේ වෙතත් ඔබට මින් ඉදිරියට අනාගතයට මුහුණ දීම සඳහා මේ ඉන්ඩස්ට්‍රි එකට මුහුණ දීම සඳහා ජීවිතයට මුහුණ දීම සඳහා රැකියාවක් සොයා ගැනීමේදී සමාජයේ ගැටීමේදී අත්‍යවශ්‍ය වන ඉංග්‍රීසි ටික හදාගන්න මාස 3ක පාඨමාලාවක් මම පටන් ගන්නවා කියලා පණිවිඩයක් දුන්නා. ඒ අනුව මට විශාල ප්‍රමාණයක් මම හිතන්නේ 1000කට වඩා අධික ප්‍රමාණයක් මගෙන් තොරතුරු විස්තර ලබා ගත්තා. නමුත් 20%ක වගේ ප්‍රතිශතයක් තමයි ඒ පාඨමාලාවට සම්බන්ධ වෙන්නට පෙළඹුණේ. මම හිතනවා පාඨමාලා ගාස්තුව හෝ එමත් නැත්නම් ආරම්භ කරන මේ දිනය පහුගිය 18 වෙනිදා පටන් ගත්තේ. තවමත් අද දින වන විටත් ඒ සඳහා සම්බන්ධ වෙමින් පවතින. සමහර අය දැනගන්නේ ප්‍රමාද වෙනවා. දැන් මගේ මේ වීඩියෝ එකෙන් මොකක්ද ගැන කියන්න හදන්නේ? හරි. අදහස ඉක්මවා තොරතුරු ලබාගත් විශාල ප්‍රමාණයකට අද වන විටත් මෙම පාඨමාලාව සඳහා සහභාගී වීමට නොහැකි වී නම් යම් කිසි හේතුවක් මත හේතු කාරණා ගණනාවක් වෙන්න පුළුවන්. ඒක ඊළඟ කාරණාව සම්බන්ධ වෙන්න කැමති සම්බන්ධ වෙන්න පුළුවන් හැබැයි දැනගත්තේ ගොඩක් පහු වෙලා. එතකොට සමහර විට ඒ නිසාම මුදල් කළමනාකරණය කර ගැනීම යම් තාක් දුරට අපහසු වෙන්න පුළුවන් මේ වන විට. හොඳයි. මම එක පැත්තකින් දැක්කා මේ රටේ තෙල් පෝලිම්, ගෑස් පෝලිම් මිනිස්සු මැරෙනවා. මිනිස්සු කන්න බොන්න නැතුව බෙල්ල වෙලා දා ගන්නවා. මෙවැනි තත්ත්වයන් දැක්කහම ඇත්තටම මම වගේ මිනිස්සෙකුට මම විශාල නොමිලේ සේවාවන් රැසක් කරගෙන යන මිනිස්සෙක්. රටට ආදරේ මිනිස්සෙක්. දරුවන්ට මේ මිනිස්සුන්ට මේ සියලු දෙනාට ගහ කොළට සතාසුකට ආදරය කරන මිනිස්සෙක්. නමුත් මේ වැඩ කරනකොට ඉතින් මම ආදරේ කියලා මට මේ හැමදේම නිකන් හම්බෙන්නේ නැහැ. එතන ගැටලුවක් තියෙනවා. මම නොමිලේ කරනවා වුණත් මට මේ මම ගෙවලා මම මුදල් අය කරලා කරත් මම නොමිලේ කළත් SAT එකෙන් මගේ බිල වෙලාවට එනවා. විදුලි බිල වෙලාවට එනවා. ඒව නොකළොත් ඒවා කැපෙනවා. ඉතින් ඒ නිසා මේ වැඩ කරගෙන යාම සඳහා යම්කිසි වියදමක් අවශ්‍යයි. මගේ පැවැත්මටත් වියදමක් අවශ්‍යයි. ඒ නිසා සාධාරණව මම නිතරම මේ මිල ගණන් යොමු කරන්නේ. ඒ අනුව ආයතනයක් හා බැඳී කටයුතු කරනකොට ඒ ස්ටාෆ් එකක සර්විස් එක යනකොට සහ ඒ ආයතනයට යම් ප්‍රතිලාභයක් එක්ක වැඩ කටයුතු කරනකොට එතනදී ඒ ගැනත් හිතන්න වෙනවා. කෙසේ වෙතත් දැන් මෙන්න මේ අවස්ථාවක් මම දෙන්න හදන්නේ මේ පහුගිය පාඨමාලාව සඳහා තොරතුරු විස්තර අරගෙනත් සම්බන්ධ වෙන්න බැරි වෙච්ච අයට සම්බන්ධ වෙන්න උවමනාව තියෙනවා යම් මුදල් ප්‍රශ්නයක් තියෙන අයට සම්බන්ධ වෙන්නත් පුළුවන් මුදල් ප්‍රශ්නිකුත් නැහැ හැබැයි දැනගත්තේ ප්‍රමාද වෙලා. එහෙමත් නැත්නම් මේ වීඩියෝ එකෙන් පස්සේ දැනගන්නවා වෙන්නත් පුළුවන්. ඔබට අවස්ථාවක් තියෙනවා ඒ ගැන කියන්නයි මේ හදන්නේ. අපි අලුත්ම පන්තියක් ආරම්භ කරනවා. ඒක තියෙන්නේ බදාදා රාත්‍රී 8:10. මාස 3ක් කෙරෙනවා. ආරම්භය අප්‍රේල් 6 වෙනිදා. ඉගැන්වීම් සිද්ධ වෙනවා. කතන පුහුණු අභ්‍යාස සිද්ධ වෙනවා. ඒතර කෙනෙකුට හිතෙන්න පුළුවන් කතන අභ්‍යාස කරනවා කියවනේ මේ අපි නම් ඕවා කරලත් නැහැ අපිට බෑ අපිට එහෙම දැනුමක් නැහැ. ඒ කතාව පැත්තකින් තියන්න. ඔබ අර මෙතෙක් දන්න ආකාරයේ ඔන්ලයින් ක්ලාස් එකක්වත් පාඨමාලාවක් නෙවෙයි මේක. මෙතන කරන්නේ ඔරිජිනල් පබ්ලික් ස්පීකින් සිස්ටම් එක අනුගමනය කරමින් තමයි ඔබේ කතනය හදන්නේ. එතකොට ඒ සම්බන්ධව මම විවිධ උදාහරණ දෙමින් පසුගිය දිනවල නිලම YouTube නාලිකාව ඒ වගේම තවත් සෝෂල් මීඩියා හරහා දැනුවත් කිරීම කළා. පුද්ගලිකව මගේ channel එක හරහාත් මම පැහැදිලි කිරීම කරලා තියෙනවා මම කෙනෙකුගේ කතාව හදන්නේ කෙසේද කියන එක.
සමහරව පිටර දෙන්නේ නැහැ. තව කෙනෙක් අල්ලගනි අර මම එහෙම නැහැ. මෙන්න මම කරන දේ තවත් කරන්න පුළුවන් අය ඉන්නවා නම් බොරු නොකර කරලා මිනිස්සුන්ට වැඩක් කරන්න. හරි. මම ඒ විදිහට ඉගෙන ගත්ත කෙනෙක්. මම ඒ නිසා ඒ දේ කිසිම පැකිලීමක් බයක් හංගගෙනින්නක් නැතුව ඕපන් මම ඒ සියලු දේ කියලා දෙනවා. එහෙමනම් ඔබ බය වෙන්න එපා. ඔබේ වයස් මට්ටම ගැන හිතන්න එපා. ඔබ හැබැයි අවුරුදු 18ට වැඩි විය යුතුයි. හරිද? අවුරුදු 18ට වැඩි අවුරුදු 45 55 වුණත් කමක් නැහැ. ඕනම කෙනෙක් මේකට සම්බන්ධ වෙන්න. ඉගැන්වීම් සිද්ධ වෙනවා බදාදා රාත්‍රී 8:10 දක්වා. ඊළඟ බදාදා වෙනකන් ඔබට කතන අභ්‍යාසයේ යෙදෙන්න පුහුණු වෙන්න මම තමයි කතන අභ්‍යාසය ඔබට දෙන්නේ. ඔබ එය පුහුණු වී හොඳින් වීඩියෝ කරලා මට ඔබේ කතන අභ්‍යාසයේ එවිය යුතුයි. එයම තමයි මම ඔබේ ප්‍රොනන්සියේෂන් සහ ඔබේ අඩුපාඩු මම ඒ තුලින් තමයි සකස් කරන්නේ අඩුපාඩු කියන්නේ. හොඳයි. ඒ විදිහට මාස 3ක් ඔබ මගේ කතන අභ්‍යාස කරනවා කියන්නේ මාස 3ක්ම ඔබ ඉංග්‍රීසි පරිසරයක ජීවත් වුණා හා සමානයි. ඔබ ඉංග්‍රීසි කවුරු හරි කෙනෙක් සමග කතා කළා හා සමානයි. ඔබේ ජීවිතයට අත්‍යවශ්‍යම අවස්ථාවල ඔබෙන් පිටවිය යුතු ඉංග්‍රීසි වාක්‍යයන් ඉංග්‍රීසි පිළිසඳරවල් ඔබ තුල තනියෙන් ඔබ පුහුණු වුණා හා සමානයි. හැබැයි අවසාන ප්‍රතිඵලය වශයෙන් ඔබ තුල නිර්මාණය වෙනවා ඔබට සාමාන්‍ය ජීවිතයේ එමත් නම් විශේෂ ස්ථාන ටිකට සාපේක්ෂව ඔබෙන් පිටවිය යුතු ඉංග්‍රීසි වචන සහ වාක්‍ය හැසිරීමේදී අවශ්‍ය වෙන ඒ තැන්වලට අවශ්‍ය කියමන් ඒ සියල්ල ඔබ තුල ගොඩ නැගෙනවා. ඒ වගේම විශේෂම දේ තමයි මේවායේ ප්‍රොනන්සියේෂන් ඔරිජිනල් ඉංග්‍රීසි විදිහට මම කියලා දෙන එක සහ අනිත් දේ ගැඹුරුම කාරණාව අති විශිෂ්ටම කාරණාව තමයි මම ඔබට ඔබේ ඕනෑම ව්‍යාකරණ ගැටලුවක් ඊටාම සුදක්සේ හරිද මේ අල්ලෙන් තියලා පෙන්නනවා වගේ ඔබට මම පැහැදිලි කරනවා. ඒ පැහැදිලි වීම තුලම ඔබ තුල කොන්ෆිඩන්ස් ගොඩ නැගෙනවා, විශ්වාසය ගොඩ නැගෙනවා. මේ අදහස මම කිව යුත්තේ definitely මෙන්න මේ සිස්ටම් එකේ. Right? So believe me, trust me. If you don't know about me, you can watch my videos. Follow my YouTube channel. Then you watch my 1, 2, 3 lessons. Then you can understand who am I. Then you can join this course. Right? Okay. Right. Men 3-month English course starting date 6th of April. April 6 වෙනිදා අපි පටන් ගන්නවා. Right? ගාස්තුව මාස 3ටම රුපියල් 10000යි. අඩු කළා. අර මම කියපු අනෙකුත් වියදම් අඩු කරලා ඔබට ඒ සහනය ලබා දුන්නා. Right. එතකොට මේ 10000ත් ඔබට පුළුවන් දෙපාරකට ගෙවන්න. එක සැරේ ගෙවන්න පුළුවන්ද? එහෙනම් ගෙවලා මේක ස්ථාවර කර ගැනීම වෙනත් දෙයකට වියදම් වුණොත් මට දෙවෙනි එකට සම්බන්ධ වෙන්න බැරි වෙයි. එහෙම නැත්නම් මම දෙවෙනි කොටස ගෙවා ගන්න බැරි වෙයි කියන විශ්වාසය නම් මේ වෙලාවේ තියෙනවා නම් එකවර ගෙවලා මේක කම්ප්ලීට් කරන්න. මොකද මම සහනයක් නෙදීලා තියෙන්නේ. ඒ නිසා ඒකත් ඕක දැන් දෙපාරකට ගන්න ගම හැමෝම ගෙවනවා එක සැරේ. හරි. එහෙම නෙමෙයි. මේ වැඩෙත් මම උපරිම සහනයක් දීලා තියෙන නිසා පුළුවන් අය තීර වශයෙන්ම මේ කෝස් එක මම කරනවා කියලා 10 ගෙවන්න. හරිද? විස්තර ගන්න. ඒ වගේම මම මේ වීඩියෝ එක මට කලින් විස්තර අහලා එවලා තියෙන අයටත් මම මේක යවනවා. ඔබට ඔබ වෙනමම කැමති සම්බන්ධ වෙන්න නම් I like 6th of April කියලා වත් කමක් නැහැ. හරි. I like 10,000 course කියලා වත් කමක් නැහැ. මොකක් හරි විදියකින් අර පරණ කෝස් එක අනිත් කෝස් එක පටල ගන්න නැතුව මේ කෝස් එකට සම්බන්ධ වෙන්න කැමති අය මේ 6 වෙනිදා දක්වා අවස්ථාවක් තියෙනවා. 6 වෙනිදාත් අවස්ථාව මම දෙනවා. ඔන්න මම අවස්ථාවක් දුන්නා. තවත් ඊටාම සරල කරලා නමුත් වැඩ කිසිම දෙයක් බාල වෙන්නේ නැහැ. PDF ලැබෙනවා, voice ලැබෙනවා, කතන අභ්‍යාස ලැබෙනවා, ඒවා පරීක්ෂා කරනවා, ඔබේ ලිඛිත අභ්‍යාස පරීක්ෂා වෙනවා. එහෙමනම් මේක කාටද ගැලපෙන්නේ? කිසිම විදියකින් හිතන්න එපා තමන්ගේ තනතුරු, තමන්ගේ දැනුම් මට්ටම්, තමන් ඒ වෙන මොකුත් හිතන්න එපා. මෙන්න කට්ටිය. විශේෂයෙන් මේ සැරේ A level ලියපු ළමයි නේ මට දැන් කලින් ගොඩාක් ඔය කෝස් එකට සම්බන්ධව විස්තර ගත්තේ. ඒතකොට ඒ අයට පුළුවන්. ඒ වගේම ඇඩල්ට්ස්ලා. අපිට පේරන්ට් කෙනෙක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් රිටයර් කෙනෙක් වෙන්න පුළුවන්. හරි. ටිකක් වයසින් වැඩි මොන හරි හොඳ ඉහළ තනතුරක ඉන්න වෙන්න පුළුවන්. නමුත් ඉංග්‍රීසි පොඩ්ඩක් මගේ හැරිලා. එහෙමනේ ශ්‍රේෂ්ඨවල එනකොට එහෙම වෙනවනේ. ඒක ලැජ්ජාවට කාරණයක් නෙමෙයි. ඒක අපේ රටේ අධ්‍යාපන සිස්ටම් එකේ එක මගේ හැරෙනවා. ඊට පස්සේ ජීවන ගමන් මඟ තුල මගේ හැරෙනවා. නමුත් අද වෙන විට ලොකු පසුතැවීමක් තියෙනවා. සමහරවිට පුතා ඉංග්‍රීසි කතා කරනවා, පුතාගේ පුතා ඉංග්‍රීසි කතා කරනවා. Tamanට බෑ. ඉතින්
මගෙත් එක්ක එකතු වෙලා මේ කතන අභ්‍යාස ටික කරගත්තොත් මේ ව්‍යාකරණ දැනුම් ටික ගත්තොත් හරිද මේ ප්‍රොනන්සියේෂන් හදාගත්තොත් ඔබට ඔවුන් සමග මේ ඉතිරි ටික කාලය බොහොම සතුටින් ගත කරන්නට ඒක ප්‍රයෝගී වේවි. හරි ඊළඟට ඔෆිස් වර්කර්ස්ලා රැකියාවන් කරන රාජ්‍ය හෝ පුද්ගලික ඕනතරම් අය ඉන්නවා ඉංග්‍රීසි ටිකක් කතා කරගන්න තැනකට ආවොත් එතනදී පොඩ්ඩක් අසරණ වෙනවා. මගෙත් ඒක එකතු වෙන්න මේක හදාගන්න. ඒක සිම්පල් කේස් එකක්. අවශ්‍ය වෙන්නේ ඔබේ කැපවීම උත්සාහය ලෝභ නැතිකම. ලෝභ නැහැ කියලා කියන්නේ මුදලට විතරක් නෙමෙයි. ඔබේ කාලය මේ වෙනුවෙන් වැය කරන්න ලෝභ වෙන්න එපා. ඔබේ මනස මේ වෙනුවෙන් වැය කරන්න ලෝභ වෙන්න එපා. ඔබේ නිින්ද පොඩ්ඩක් මේ වෙනුවෙන් කැප කරන්න ලෝභ වෙන්න එපා. ඔබේ කාලය වැය කරන්න ලෝභ වෙන්න එපා. ඔබේ මුදල වැය කරන්න ලෝභ වෙන්න එපා. එහෙනම් ඔබේ හඬ පිට කරන්න ලෝභ වෙන්න එපා. අන්න ඒ ලෝභ වීම අයින් කරගෙන වැඩේට නැහින්න ඔබට ඒ කැප කරනවට වඩා දහස් ගුණයකින් ප්‍රතිඵල අනාගතයේ භුක්ති විඳින්න පුළුවන් වේවි. ඒක ෂුවර්. හොඳයි ඊළඟට යුනිවර්සිටි ස්ටුඩන්ට්ස් සහ සිලෙක්ටඩ් ස්ටුඩන්ට්ස්. ඒ කියන්නේ යුනිවර්සිටි එකට යන්න සිලෙක්ට් වෙලා ඉන්න අය. යුනිවර්සිටි එකට ගිහලා ෆස්ට් ඉයර් එකේ ඉඳලා දෙවෙනි එකට දැන් යන්නේ කොහොමද කියලා අසරණ වෙලා ඉන්න අය. ප්ලේස්මන්ට් ටෙස්ට් එකට මොනවද එන්නේ කියලා දන්නේ නැතුව අසරණ වෙලා ඉන්න අය. ඒ හැම දිනකටම මම කියනවා මේ වැඩසටහන තුලින් ඔබ හොඳ අඩිතාලමක් දාගන්න. තම තමන්ගේ අවශ්‍යතාවය මත ඔබේ අවශ්‍යතාවය විශ්වවිද්‍යාලය යන්නද? ඔබේ අවශ්‍යතාවය රැකියාව උසස් වීමක් ගන්නද? ඔබේ අවශ්‍යතාවය IELTS කියලා පිටරට යන්නද? ඔබේ අවශ්‍යතාවය සාමාන්‍යයෙන් සමුග පරීක්ෂණයට මුහුණ දීලා විදේශගත වෙන්නද රැකියාවක් ලබා ගන්නද කියන එක මේ ඉංග්‍රීසි අධ්‍යාපනයේ කොච්චර දුර යන්න ඕනද කියන එක එතනින් ඔබ තීරණය කරන්න. මේ තුලින් ඔය සියල්ලටම ගැලපෙන මූලික අඩිතාලම දාගන්න. පණිවිඩයක් යොමු කරන්න WhatsApp කරන්න. පොසිෂන් එක ඔබේ අරමුණ වැඩි විස්තරයක් මට එවන්න පුළුවන් නම් මේ කෝස් එක නෙමෙයි මෙන්න මෙහෙම ඔයාට විසඳුමකුත් තියෙනවා කියලා ඔබට ගැලපෙන සුදුසුම දේ මට කියන්න ඒක පහසුවක් වේවි. ඉතින් ඔබ කෙලින්ම තීරණය කරනවා නම් මම මේ කෝස් එකට සම්බන්ධ වෙනවා. ඔය සර් කියපු ටික අනුව මම මේකෙන් මුල හදාගමු කියලා මේකට සම්බන්ධ වෙන්න. ඉතින් එහා ඔබේ අරමුණු සහ ඔබ ඉන්න මට්ටම දැන් මේ කෝස් එකට වඩා මම ටිකක් මට්ටම ඉඳලා මට මෙන්න මේ ටික තමයි ඕනේ. එහෙනම් ඔබේ තොරතුරු ටික පිළිවෙලට මට එවන්න. එතකොට මීට වඩා ඔබට සුදුසු දෙයක් තිබේ නම් මම ඒ පිළිබඳව ඔබට පුද්ගලිකව රිප්ලයි කරනවා. එහෙනම් see you next time. Thank you very much for watching this video. ප්‍රවීණ ඉංග්‍රීසි දේශක බණ්ඩාර දිසානායක සර්ගේ 3 month English course එක ජීවිතේ ජය ගන්න හිතන ඕනම කෙනෙකුට ගැලපෙනවා. මේ සැරේ උසස් පෙළ ලියපු අයට වඩාත්ම සුදුසුයි. හොඳම දේ දැක්කම ප්‍රමාද වෙන්න එපා. දැන්මම WhatsApp පණිවිඩයක් යොමු කරන්න.